हेलो हेमो डोमोनिंग अदाने यूट्यूब चाने हम दिन सादर एंपिली अदगेल तीन जेम्स एंडा शतावृद्ध रिलीज बॉक्स ऑफिस पवागे सुप्रीम हॉरर मूवी का इध मेके नमतम डेड साइलेंस की अन्नी इध मेके तेन मिनी मारो बोनी के सुप्रीम हॉरर स्टोरी कत्ता मुल अगटम सुप्रीम हॉरर एंड थ्रिलर लुक मे फिल्म बलन गतर पास नवत्न का सीसन एम की अन्न मे फिल्म के अवसाने अभी अब हितागन दरी अवसाने अनेक निशा वीडियो की स्किप वीडियो लाइक तम तक तवदी अनीत बोनी हॉरर स्टोरी गतम मेके आईएमडीबी रेट इट हम मटम के तीन अब अभी चैनल पल्ला सब्सक्राइब बटन क्लिक बेल ऑल दिन वीडियो लाइक तम तक वीडियो अपे फिल्म रिव्यू विकट मे फिल्म की मेन में कैरेक्टर का जेमी अशेन की अंदर या वाइफ तम लीसा कुमारी लीसा मेवन प्रेग्नेंट ए मिगदा मेदेना रोमांटिक सीन इक एंटर हदादीम मिगड़ा बेल्ले कौर गहन इधम जेमी गील बल मे कऊद गील दूर बेलूट पास कौर तेतन पेदना एवन लुक पारसल कत्ती जेमी की नम टाप इध मेक दगब जेमी या वैफ गलवल बल मे मुखद तीयन गेला इधं गलवड़ वेलवट से बला पुलवाना एक कदर तीन लोग पेटिया इतकमे पेटीआर वेलवट पास एक कदर लोग बोनीको इधन लीस हिता मे बोनी कवर एक् पास मेक गिना तीन जमी की अला इधन जमी की अहो मे अतनी गिना तीन कोमर मे बोनी कवर मिगुला पड़ा कहे मे गल बला लीस गेनो मे बोनी का गैस दिखने गैस दिखागे एक्तक मे बोनी हटा थोड़न पुलवा कोमर इधर मेदीन पड़ा मे बोनी इधी मे लीस रोनो रे कैम गना गेदरी नो पिटदन कैम गिदेट गिना इधन जमी आनो कैम गेन रे विन कड़े गट गेवला लीस भीतर गेदरी कोमर मे लीस मे बोन तरक कामरेट आगे कोमर मे कामरेट गेवला मे बोन के पड़ी अमृत अमृत दीवा विन तेरन कोमर मे अब बोन इकट्ठी मे आट हेनो गेदर बफल कौर सिंधु दालवे इध मे आने जमी गिदेटावा इट मे आनो जमी वाल मे आए बोन एंगट रेदू दालतम इधन गील बला जमी इतने इवन सिंधु दाल इट मे आई को ऑफ करना ये तक मे आट तेरेनवा मे आट अहना सर्दों अड़वी की नैन गीयला एक मे आई कामरेट वतर का नटन गीयला गैस दिब्बा इधे वतर के दटन इतकोड़ा केतले विसील वादीनो ये मे विसील सर्दे अड़वी की लेकिन विसील के सर्दे नैतुयानो मे आट तेरन एक उर्लोस वाल कटून सर्दे तेकबार नैतुयान उर्लोस वाल बट वादी सर्दे नैतुयान इतनी ओख सर्दर की नैतुयान ये मे आड़ हर अमुत मे आन वार बोन दिपे कामरे पेड़ गीयर पास रेदल बोन बटाट लोकनो मे आट तेरे इट मे आ गिहिला यदल बालनो यदल बालनो तेक मेतन वेन कौर तेक मे रेद मे आगे एंकट बैठीला मे आवे रेद तेकम कामरिंग एलियर वीसी वेलायानवा गीयला मे आगे काटीन लेतेनवा इधन आवट पास मे आई हेरल बालनो बालनो मे आट पेनवा कामरे तव कौर इन्नो गीयला अब इनकना एक्का मे कामरे यदल गो इतर पेन्नीकम जमी अनो गेदर इधन जमी गेदट आड़वास गेदर हरियर लोकर लता जमी दुरार गीयगम केतले विसील वदीनों वतर नटन इट जमी कथा लीस मुखद मित्र वतर का नटनो गीला वतर का तुंदर मतरा इट मे केतले पेतगीन तीन तीयलेवर मे लीस होयान एक्क मे दखिनो भीम ले पारक तीनों लोक एक्क मे लीस आई पार कथा रे लीस गिन मम्मे गीयला इट मे आई हड पास गीयर पास आई लीस अर कामरे पेत कथा करो है मंग व्यापार पुदम करो जमी गीयला इट मे आई कामरे पेत गीयाट पास मे दाकिन अर कामरे मेटे उड कौर हर रेद दागन वे इन मे अट भयंग गीयानी मे अतने लीस गीयला कोम हर मे आट एक्क मे आगे बिट पास कौर हिनावीन सद्यान ज्ञान वेक्कीना मे अतने लीस गीयला मे हेरल बल नोट कौर पेन सो मे आगे हिला आ रेद अदल बालनो अदल बल अगे वैफ इन इकन लीसा लीसा कौर हर मारला यागे खाट पाल दिवत गलवल वगे तम तीयन इधन कोम हरी मे आंदर भयनो एक्क मे आम पोलिस रेनो कोमर दम पोलिस मे आव तम मे आगे नोन गे मारने से इतनी इकट्ड हेतु कीपेम तीयन इतनी कत्मे मे पोलिस खाट उत्तर इध मे कट उत्तरे मे कीयल तीन मे गिदट गीगम मे लीस कथागरा एवलावे लीस मे आट कथागरा गीयला इत मे मरण परीक्षण वार्ता वल्ट अणुव लीस एवन मेरलतम इधल तीयन एक्म लीसर कोहुमत्म कथागर मुखदा दिवत कौर हर गलवलतम तिबिल तीयन इध मेन मे हेतु निशा पोलिस मे जमीगन लोक सकेनो अनीदे तम
මේ ලීසාව පණ පිටින් අන්තිමටම දැකපු එක්කෙන තමයි ජෙමි. ඒත් මේ මිනිමැරුම හරියටම ජෙමි තමයි කරේ කියලා ඔප්පු කරන්න පොලිසියට සාක්ෂි නැහැ තාම. ඉතින් පොලිසිය කියන්නේ නම් ජෙමිට ඔයාට දැන් ගෙදර යන්න පුළුවන්. ඔයාව හිරේ දාන්නේ නැහැ දැනට. එනවාට ඔයා පිට කොහෙටවත් දුර තැනකට නම් යන්න බෑ. ඔයා මේ ආසන්නමේ තමයි ඉන්න ඕනේ කියලා. ඒත් එක්ක මේ මිනිමැරුම පිළිබඳ විමර්ශනය කරන පොලිස් නිලධාරියා මේ ජෙමි ගැන ගොඩක් සැකයෙන් ඉන්නේ. මෙයාගේ පස්සෙන් මෙන සීන් එකක් තමයි තියෙන්නේ. ඒ වුණාට දැන් ජෙමිට ගොඩක් සැකයි අර එයාගේ ගෙදරට ආපු පාර්සල් එක ගැන. එයාට හිතෙන්නම ඒ පාර්සල් එකේ හිටපු බොනික්කයි මේ එයාගේ නෝනගේ මිනිමැරුමයි අතර මොකක් හරි සම්බන්ධයක් තියෙනවා කියලා. ඉතින් මෙයා මේක පොලිසියට තේරුම් කරන්න හැදුවත් පොලිසිය ඒක පිළිගන්නේ නැහැ. මොකද ඒක නිකන් සෙල්ලම් බඩුවක් විතරයි. ඉතින් පොලිසිය ඔක පිළිගන්නෙත් ඇති නිසා මෙයා අයිපාරක් යනවා ගෙදරට ගිහිල්ලා මෙයා බලන මොන හරි දෙයක් හොයාගන්න පුළුවන්ද කියලා. ඒ වෙලාවේ මෙයාගේ ගෙදරින් මෙයාට ලොකු දෙයක් හොයාගන්න පුළුවන් වෙනවා. ඒ තමයි අර බොනික්කව ගෙනාවු පෙට්ටියේ මෙයා එක තැනක් දකිනවා. එතන ගහලා තියෙනවා මේරි ෂෝ ඇන් බිලි කියලා. ඒත් එක්කම එතන ගෑනුවෙක් කෙනෙක්ගේ චිත්‍රකුයි අර එයාගේ ගෙදරට ගෙනාවු බොනික්කගේ චිත්‍රකුයි එතන ඇඳලා තියෙනවා. ඒත් එක්කම එතන යටින් ගහලා තියෙනවා ආවන්ස් ෆෙයා කියලා. ඉතින් ඒ තමයි ඒක ඇවිල්ලා නගරයක්. ඒ නගරේ තමයි මේ ජෙමි කලින් ජීවත් වෙලා තියෙන පොඩි කාලේ. ඒ කියන්නේ මේ නගරේ තමයි මෙයාගේ තාත්තා දැනටත් ජීවත් වෙන්නේ. ඉතින් මෙයා මෙයාගේ තාත්තා එක්ක තරහයි. කොහොම හරි මෙයා යනවා ඒගොල්ලන්ගේ තාත්තාව හොයාගෙන එයාගේ මොකක් හරි මේ සම්බන්ධයෙන් තොරතුරක් දැනගන්න කියලා. ඉතින් මෙයා ඒගොල්ලන්ගේ තාත්තා ගෙදරට ගියාට පස්සේ මෙයාව පිළිගන්නවා ගෑනු එක්කෙනෙක්. ඒ ගෑනු එක්කෙන තමයි මෙයාගේ තාත්තා දැන් බැදලා ඉන්න එක්කෙනා. කොමාරි එයා මෙයාව පිළිගන්නවා. ඊට පස්සේ මෙයාගේ තාත්තාව පෙන්වන්න කියලා එක්කන් යනවා. ඉතින් ඒ වෙලාව තමයි මෙයා දකින්නේ එයාගේ තාත්තා මේ වෙනකොට රෝද පුටුවක. ඒත් එක්ක මෙයාට යයි කිසිම වැඩක් කරගන්න බෑ. ඔක්කොම වැඩ කරන්නේ එයා දැන් බැදලා ඉන්න එලා කියන ගෑනුවෙක් කෙනා. කොමාරි ජෙමිගේ තාත්තාත් දන්නවා ජෙමිගේ වයිෆ් වෙච්ච ලීසා මේ වෙනකොට මැරිලා ඉන්නේ කියලා. ඊට පස්සේ එයා කියනවා එයාටත් කනගාටුයි කියලා මේ වෙච්ච දෙයට. ඒත් එක්කම ජෙමි කියනවා හරි ඒව දැන් වැඩන්නේ මං කෙලින්ම කතාවට බහින්නම් කියලා ජෙමි අහන එක කතාවක්. ඒ තමයි ජෙමිට පොඩි කාලයකේ අම්මා නිතරම කියලා දෙන කවියක් තියෙනවා. ඒ කවිය ගැන තමයි මේ ජෙමි එයාගේ තාත්තෙන් අහන්නේ. ඒ කියන්නේ කවියෙන් කියන දේ ඇත්තක්ද කියලා. ඉතින් ඒ කවිය කියලා තියෙන්නේ මේරි ෂෝගේ රැවීමෙන් ප්‍රවේශම් වන්නේ ඇර ළමයි නෑ ඉන්නේ බෝනික්කෝ විතරයි. ඔබ ඇයව හීනෙන් දැක්කොත් ඔබ කවදාවත් කිසි පිටක කෑනකසයි කියලා ඒ කවිය කියලා තියෙනවා. ඒ කවිය එයාගේ අම්ම විතරක් නෙමෙයි ඒ පැත්තේ ඉන්න ගොඩක් අම්මලා ඒගොල්ලන්ගේ ළමයින් ටෝක් කියලා තියලා තියෙනවා. ඒත් එක්කම ජෙමි කියනවා මේ කවියේ තියෙන හොල්මන් කතාවත් එක්කම මොකක් හරි මේක ඇත්තකුත් තියෙනවා. මොකද කිව්වොත් මේක මේ නගරේ ඉන්න ගොඩක් වැඩිහිටියයි විශ්වාස කරනවා. ඒත් එක්කම ජෙමිගේ තාත්තා කියන්නේ මේ නගරේ ගොඩක් පොඩි නගරයක්. ඒත් එක්කම මේ මිනිසුන් හිතන්නේ පතන්නේ ගොඩක් අඩුවෙන්. ඒත් එක්කම ඕක ඇවිල්ලා නිකන් මිනිස්සු හදාගත්ත දෙයක් විතරයි. ඉන් එහාට මොකුත් දෙයක් නැහැ කියලා තමයි ජෙමිගේ තාත්තා කියන්නේ. කොහොම හරි ඊට පස්සේ මේ ජෙමි යනවා මේ ලීසාගේ මරණයේ අවසන් වැඩ කටයුතු ටික ගැන කතා කරගන්න. ඒ පැත්තේ තියෙන මල්ශාලාව කරගෙන යන මේ හෙන්රි වෝග කියන මිනිස්යා ගාවට. ඉතින් එයා ගාවට ගිහිල්ලා මේ මරණයේ වැඩ කටයුතු ටික කරන විදිය කතා කරගෙන ඉවර වෙලා මේ ජෙමි එනවා එයා නැවතිලින්න හොටෙල් එකට. කොමාර ඉතින් මෙයාට මහන්සියටත් එක්ක ඊට පස්සේ නිින්ද යනවා. ඉතින් අර බොනික්කත් ඉන්නේ මෙයා ගාව තමයි. ඉතින් නිින්ද ගියාන පස්සේ අපිට පේන්නනවා සිංක් එක තියෙනවා එයාගේ ඒ නැවතිලින්න හොටෙල් එකේ. එතනින් වතුර මේ බින්දු බින්දු හැලෙනවා. ඒ බින්දු බින්දු හැලෙනවත් එක්කම ඒකේ සද්ද වෙනස් වෙලා ගිහලා සද්ද නැතුව යනවා කියලා අපිට පේන්නනවා. ඒත් එක්කම අර කාමරේ ඉන්න බොනික්ක ජෙමිගේ පැත්තට ඇස් දෙක හරවනවා අපිට පේන්නනවා. කාමරේ ලයිටුත් ඔෆ් කරලා තියෙන ජෙමිට හොඳටම නිින්ද ගිහිල්ලා. ඊට පස්සේ ජෙමිට ඇහෙනවා එයාගේ නම කියලා කවුරු හරි කතා කරනවා. ඉතින් ජෙමි පොඩක් ඇස් දෙක විතරක් කරලා බලද්දී එකපාරට ගැස්සිලා යනවා. මොකද කිව්වොත් අර බොනික්ක එයා ළඟට ඇවිල්ලා. ඊට පස්සේ මෙයා එකපාරට ඇහැරිලා බලද්දී බොනික්ක තනින් තනට මාරු වෙනවා මෙයා දකිනවා. ඒත් එක්කම මෙයා දකිනවා මේ කාමරේ මුල්ලකට වෙන්න වයසක ගෑනුවෙක් කෙනෙක් ඉන්නවා භයානක පෙනුමක් තියෙන කර්ටන් එකට කවර් වෙලා. එයා මෙයාගේ පැත්ත එකපාරට බලනවත් එක්කම ජෙමිගේ පැත්තට ඒ වයස ගෑනුවෙක් කෙනා එනවා. එයා දැකලා ගොඩක් බය වෙලා එතන කාමරේ තියෙන ලයිට් එක දානවා. දාපු ගමන් ඒ ගෑනුවෙක් කෙනාවත් පේන්නේ නැතුව යනවා. ඒත් එක්කම අර බොනික්ක කලින් හිටපු තැනම තමයි ඉන්නේ. ඒ කියන්නේ අර එයා ළඟට ඇවිල්ලත් නැහැ කියලා තමයි එකෙන් පෙන්නන්නේ. කොහමරි අපිට ඊට පස්සේ පෙන්නනවා හෙන්රි වෝක වෙතින් එයා ලීසාගේ මිනිය ගේනවා දැන් එම්බාම් කරන්න. ඉතින් කොහමරි එයා මිනිය දැක්කට පස්සේ ගොඩක් කලබල වෙනවත් එක්කම බය වෙනවා. ඒත් එක්කම එයාට එයාගේ කාමරෙන් ඇහෙන කවුරු හරි කතා කරනවා වගේ සද්දයක්. ඉතින් හෙන්රි ගිහින් බලද්දී එයාගේ වයිෆ්. ඉතින් එයා මානසිකව ටිකක් වැටුණු එක්කෙනෙක්. ඒත් එක්කම හෙන්රිගේ මිනියෙන් බාම් කරන තැනම තව රහස් කාමරයක් තියෙනවා. අන්න එතන තමයි එයාගේ වයිෆ් ඇඟිලි ඉඳලා තියෙන්නේ. ඒත් එක්කම එයාව කොහමරි එළියට ගන්න ඒ අතරතුරදී එයාගේ එනවා අපිට එයාගෙන් බේරුමක් වෙන්නේ නැහැ. ඔන්න ඔහොම වගේ දේවල් වගේක් කියන නිසා කොහමරි යවත් මෙයා පැත්තකට කරනවා. ඊට පස්සේ මේ හෙන්රි කරන වැඩේ ලීසාගේ මිනියේ ෆොටෝ එකක් ගන්නවා. ඒත් එක්කම අපිට පෙන්නනවා ජෙමි එයාගේ වයිෆ් වෙච්ච ලීසාගේ අවසන් වැඩ කටයුතු ටික කරලා ඉවර කරනවා. ඉතින් ඒ ටික කරලා ඉවර කරාට පස්සේ එයා දකින්න එතන තියෙන කැලේ මැද්දෙන් වයසක ගෑනුවෙක් කෙනෙක් ඇවිදගෙන යනවා. ඉතින් මෙයාට හිතෙනවා එයාගේ පස්සෙන් යන්න ඕන කියලා. මෙයා එයාගේ පස්සෙන් යනවා. කොහමරි මෙයාට යාව මග ඇරෙනවා.
ඒත් එක්ක මෙයාට සොහොන් කොතක් වගේ හම්බ වෙනවා. ඉතින් මෙයා සොහොන් කොතේ තියෙන මොකද්ද කියලා බලන්න හදද්දිම එතනට එනවා අර හෙන්රිගේ වයිෆ් වෙච්ච අර පොඩක් පිස්සු එක්කෙනා. ඒ ඇවිල්ලා මෙයාට කතාවක් කියනවා. ඒ තමයි මේරි ෂෝගේ රැවටීමෙන් ප්‍රවේශම් වන්න. එයාට ළමයි නෑ, ඉන්නේ බෝනික්කෝ විතරයි. ඔහොම ඒත් එක්කම ලොකු විස්තරයක් මෙයාට කියනවා ටිකක් භයානක. ඒත් එක්කම එතනට එනවා හෙන්රි ඇවිල්ලා යව අරන් යනවා. ඒත් එක්ක මෙයා කියාගෙන යනවා ඔයා අර බෝනික්කම අනිවාර්යයෙන්ම වැළලිය යුතුමයි කියලා. ඒත් එක්ක මෙයා එතන දෙන සොහොන් කොත බලනවා. බැලුවට පස්සේ එතන ගහලා තියෙනෙත් මේරි ෂෝ කියලා. ඉතින් මෙයා තේරුම් ගන්නවා මේ මේරි ෂෝ කියන ගෑනු එක්කෙනා වල්ලලා තියෙන්නේ මෙතන කියලා. ඉතින් මෙයා කරන වැඩේ දැන් මෙයා ඉක්මනට ගෙදරට යනවා. ගෙදරට ගිහිල්ලා මෙයා අර බෝනික්කම පොඩ්ඩක් පරීක්ෂා කරලා බලනවා මොන හරි දෙයක් දැනගන්න පුළුවන්ද කියලා තව මෙයාගේ. එතකොට මෙයා දකින යාගේ බෙල්ල පිටිපස්සේ ගහලා තියෙනවා බිලි කියලා. ඉතින් මෙයා දැන් මේ මහරය යන්න හදන මේ බෝනික්කම වල්ලන්න. ඉතින් මෙයා යන්න හදන්නේ අර මේරි ෂෝගේ සොහොන් කොත ගාවට. කොමරි මෙයා එතනට යනවා. ගිහිල්ලා ඉවර වෙලා මෙයා බලන එතන තව මොන හරි තියෙනවද කියලා. ඊට පස්සේ යා දකිනවා මේරි ෂෝගේ සොහොන් කොතර පිටිපස්සෙන් තවත් සොහොන් කොත් ගොඩක් තියෙනවා. එතන මෙයා බලනවා බිලි කියලා එකක් තියෙනවද කියලා. ඊට පස්සේ කොමාරි මෙයාට හම්බ වෙනවා බිලි කියලා තියෙනවා එකක්. කොමාරි මෙයා එතන හාරලා බැලුවට පස්සේ එතන මුකුත් නැහැ. ඒ කියන්නේ එතන දාලා තිබ්බේ බෝනික්ක නැහැ. ඉතින් කොමාරි මෙයා එකෙන් තේරුම් ගන්නවා එතන හිටපු බෝනික්ක තමයි දැන් මෙයා ගාවට ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙයා කරන වැඩි ඉක්මනට යා ගාව ඉන්න බිලිව ඒ වලට දාන වහන්න හදනවා. ඒ වහන්න හදද්දිම ඒ බෝනික්ක එකපාරට මෙයාගේ දිහා බලනවා මෙයා දකිනවා. ඒත් එක්ක මෙයා එක ගණන් ගන්න නැහැ. මෙයා ඒ වල වහලා ඉක්මනට මෙයා කාරකට නගිනවා. නැග්ගට පස්සේ මෙයාට තේරෙනවා කාර් එක වටේ හිනාවෙවි කවුරු හරි එහෙට මෙහෙට යනවා කියලා. මෙයන් දැන් හොඳටම බය වෙලා මෙයා හැමතැනම බලන එහෙම මෙහෙන් යනවා වගේ ඡායාවක් වගේ මෙයාට පේනවා. ඒත් එක්ක මෙයා එකපාරටම දකින්නේ නැහැ මෙයාගේ කාර් එකේ මෙයා වාඩි වෙලා ඉන්න පැත්තේ තියෙන ෂටර් එක ගාව තව බෝනික්කෙක් හිටගෙන ඉන්නවා. ඉතින් මෙයා කොමාරි කියා එකපාරට දකිනවා. දැකලා මෙයා ගොඩක් බය වෙනවා. ඒත් එක්ක මේ බෝනික්ක නැති වෙලා යනවා. කොමාරි මෙයා කාර් එකෙන් බැහැලා බලනවා ඉන්නවද කියලා. ඒත් එතන කවුරුවත්ම නැහැ. කොමාරි මෙයා කාර් එකත් අරගෙන ඊට පස්සේ මෙයාගේ නැවතිලින හොටෙල් එකට එනවා. ඇවිල්ලා මෙයා මූණකට හොදගෙන ආයිබානම් මෙයාගේ රූම් එකට එනකොට ඒ බෝනික්ක එතන ඉන්නවා. ඒ කියන්නේ බිලි එතන ඉන්නවා. ඒත් එක්කම අර පොලිස් කාර්යයත් එතන ඉන්නවා. ඉතින් මෙයාට මෙයාත් බය වෙලා යනවා. ඒත් එක්ක මෙයා බලන මේ බෝනික්ක කොහෙන්ද කියලා. බැලින්නම් මේ පොලිස් කාර්යය මෙයාව ෆලෝ කරලා. ඒත් එක්කම එයා දැකලා තියෙනවා මේ බෝනික්කව මෙයා වල්ලනවා. ඉතින් මේ පොලිස් කාර්යය තමයි මේ බෝනික්කව ආයේ ගොඩට අරගෙන තියෙන්නේ. කොහොමාරි මේ පොලිස් කාර්යය ජෙමීට කියනවා ඔයාට මං කලින් කිව්වනේද මේ නගරෙන් පිටතට යන්න එපා කියලා. අයියෝ එහෙම ගියේ කියලා. ඊට පස්සේ මේ ජෙමී කියනවා මම ආවේ මගේ වයිෆ් ගේ අවසන් වැඩ කටයුතු ටික කරන්න කියලා. ඒත් එක්කම පොලිස් කාර්යය අහනවා එහෙනම් ඇයි මොකටද මේ බෝනික්ක එක්කව වල්ලන්න ගියේ කියලා. ඊට පස්සේ ඕක ගැන කතා කරද්දී උතන ලොකු කතාබහක් ඇති වෙනවා. ඒත් එක්කම ජෙමී තේරුම් ගන්නවා එයා නැවතලින හොටෙල් එකේ එහා පැත්තේ රූම් එකේ තමයි පොලිස් කාර්යය නැවතිලා ඉන්නේ කියලා. කොමාරි පොලිස් කාර්යයට ඕන වෙනවා එදාරෑ මේ බෝනික්කව යාගාව තියාගන්න. කොමාරි මේ පොලිස් කාර්යය බෝනික්කවත් අරගෙන යනවා. කොමාරි ඊළඟ දවසේ උදේ මේ පොලිස් කාර්යය වැඩකට යනවා බෝනික්කව එයා ඉන්න රූම් එකේම තියලා. එදා කරන වැඩේ මේ ජෙමී හොරෙන් ගිහිල්ලා ඒ කාමරේට බෝනික්කව උස්සනවා. උස්සලා ඉවරලා මෙයා කරන්නේ මෙයා ඒ බෝනික්කවත් අරගෙන යනවා අර හෙන්රි වෝක කියන අල්ශාලාව කරගෙන යන මිනිහයාගේ ගෙදරට. මොකද මෙයා හෙට යන්නේ මෙයා දන්නවා එයාගේ නෝන වෙච්චර පොඩක් පිස්සු එක්කෙනා මේ බෝනික්ක ගැන විස්තර දන්නවා කියලා. එයා යනකොට මෙයා ගෙදර එළියේ ඉන්න එයාගේ වයිෆ් කොමාරි ඒක කතා කරන්න උත්සාහ කරද්දී මේ බෝනික ගැන එයා ඒක මගහැරලා ගෙය ඇතුළට යනවා. ඊට පස්සේ එතනට හෙන්රි එනවා. ඉතින් හෙන්රි ආවට පස්සේ හෙන්රි දකිනවා මේ ජෙමී ගැතේ මේ බෝනික ඉන්නේ. ඊට පස්සේ මේ හෙන්රි කියන කොහෙන්ද මේ බෝනික වාට හම්බුනේ? මේ බෝනිකව එයා ගාව තියාගන්න තරම් හොඳ දෙයක් නෑ නිමි කියලා. මේක එයාගේ කියලා එයා කියනවා. ඒත් එක්කම ජෙමී අහනවා එයාගේ කාගේද මේක? මේක ඇවිල්ලා මේරි ෂෝගේද කියලා. ඒත් එක්කම මේ හෙන්රි කියනවා කෑ ගහන්න එපා. අපි ඒ නම මේ ගෙවල් වලින් එළියට බැස්සට පස්සේ කියන්නේ නෑ කියලා. ඒත් එක්කම ජෙමී කියනවා එහෙනම් ඔයා මෙයාගෙන දන්නවා ඇතිනේ. එහෙනම් ඔයා මෙයාගෙන මට විස්තර කියන්න. මොකද එතකොට මට දැනගන්න පුළුවන් මේ බෝනික්කයි මගේ වයිෆ්ගේ මරණය අතර තියෙන සම්බන්ධය මොකද්ද කියලා. ඊට පස්සේ කොමාරි මේ හෙන්රි මෙයාගේ ගේ ඇතුළට එක්කන් ගිහිල්ලා මේක ගැන සම්පූර්ණ විස්තරයක් කියනවා. ඒ කියන්නේ මේරි ෂෝ ගැන ඉඳලා මේ බෝනික්ක ගැන ඔක්කොම විස්තරයක් කියනවා. ඒ තමයි මේරි ෂෝ කියන්නේ ඇත්තම කිව්වොත් ඉන්ද්‍රජාතිකයෙක්. ඒ කියන්නේ නිකන් මායාකාරයෙක් වගේ එක්කෙනෙක් තමයි. කොමාරි එක දවසක් මේ නගරයේ තිබ්බ රංගන ශාලාවක මේ මේරි ෂෝගේ ලොකු ප්‍රසංගයක් පැවැත්වෙලා තියෙනවා. ඉතින් ඒකට මේ හෙන්රිත් ගිහිල්ලා තියෙනවා. ඒතකොට හෙන්රි ගොඩක් පොඩිලු. ඉතින් ඒකෙදි මේරි ෂෝ කරනවා කියලා තිබිලා තියෙන්නේ මේ ලී වලින් හදපු බෝනික්කෙට්ට. ඒ කියන්නේ නිකන් පඹයෙක් වගේ එක්කෙනෙක්ට පණ දෙනවා වගේ සීන් එකක් තමයි. ඒ කියන්නේ යම කතා කරනවා වගේ සීන් එකක් කරන්න තමයි හදලා තියෙන්නේ. කොහොමරි මේක පටන් ගත්ත ගමම පෙන්නනවා මේරි ෂෝ පෙට්ටියකුත් අරගෙන එනවා මෙහෙම බිම දිගේ ඇදගෙන. එන පෙට්ටිය ඇවිල්ලා හරියට නිකන් අර ජෙමිලයි ගෙදට ආපු පෙට්ටිය වගේම තමයි. ඊට පස්සේ ඒක ඇරලා බැලුවට පස්සේ ඒක ඇතුලේ කවුරුත් නැහැ පේන්නේ. ඉතින් ඒ පෙට්ටියම තමයි අර ජෙමිලයි ගෙදටත් ආවේ. කොහොමරි ඒක ඇතුලේ ඉන්න ඕනේ හරනම් බෝනික්කෙක් එයා වේ වෙනකොටත් නැහැ. ඊට පස්සේ මේ මේරි කෑ ගහලා කියනවා බිලි ඔයා කොහෙද? ඔයා කොහෙටද ගියේ කියලා. ඊට පස්සේ තව තැනකින් පොඩි ළමෙක් කෑ ගහන වගේ ඇහෙනවා සද්දයක්. මම මෙහෙ ඉන්නවා කියලා. ඊට පස්සේ කොහොමරි මේරි ෂෝ අර හෙන්රිගේ පැත්තට ඇඟිල්ල දික් කරලා කියනවා
මං වෙනුවෙන් පොඩ්ඩක් ඔයාගේ පුටුව යට පොඩ්ඩක් බලන්න බිලි ඉන්නවද කියලා. ඊට පස්සේ මේ හෙන්රි නැගිටලා ඉවර වෙලා මෙයාගේ පුටුව යට බලනවා. බලද්දි මෙයා දකිනවා ඒක යට බෝනික් එකක් ඉන්න. ඒ තමයි බිලි. ඊට පස්සේ කොමාරි හෙන්රි එයාව ගෙනියලා දෙනවා මේරිගාවට. ඊට පස්සේ දුන්නට පස්සේ ඒ බෝනික්ක කතා කරලා කියනවා "Thank you හෙන්රි" කියලා. ඊට පස්සේ මේ මේරි ෂෝ හෙන්රිගෙන් අහනවා "ඔයාගේ නම හෙන්රිද" කියලා. ඊට පස්සේ එයා කියනවා "ඔව්" කියලා. ඊට පස්සේ කොමාරි මේරි ෂෝ යාගේ මේ ඉන්න බිලි කියන බෝනික්කත් එක්ක එයාගේ ෂෝ එක කරන්න පටන් ගන්නවා. ඉතින් මේකෙදි වෙන්නේ මේ බෝනික්කව කතා කරවන එක. කොමාරි මේකේ අපිට බැලූ බැල්මට පේන්නේ මේ ඔක්කොම කරන්නේ මේරි වගේ තමයි. උනට මේරි කටනම් හොල්ලන්නේ නැහැ. උනට එතන ඉන්න පොඩි ළමෙක් නැගිටලා කියනවා මේක කරන්නේ මේරි කියලා. ඒ කියන්නේ එයා කියනවා එයා දැක්කා මෙයාර බෝනික්ක කතා කරන වෙලාවේ මේරිගේ තොල් හෙලවෙනවා කියලා. ඉතින් මේ ළමයා කියන විදිහට මේ බෝනික්කට කතා කරන්න බෑ. ඉතින් මේ බෝනික්ක කට හොල්ලන වෙලාවට මේ මේරි තමයි යාට වොයිස් එක දෙන්නේ කියලා තමයි මේ ළමයා නම් කියන්නේ. ඒත් එක්ක මේරි කරන වැඩේ මේ බෝනික්ක එක්ක විටින් විට. ඒ කියන්නේ එකපාරකට මේරි කතා කරනවා අනිපාරට බෝනික්ක කතා කරනවා. ඔහොම කතා කර කර ඉන්න ගම එක සැරේට මේ දෙන්නම එකම ටයිම් එකකදී කතා කරන්න ගන්න. ඒ කියන්නේ මේ දෙන්නම එක සැරේට කතා කරන්න ගන්න. ඒක වෙන්න බැරි දෙයක්. ඉතින් මේක දැකපු මිනිස්සු ගොඩක්ම පුදුමයට පත් වෙනවා. ඒත් එක්කම අර ළමයාගෙත් කට වැහෙනවා. මොකද එයා කිව්වේ මේරි තමයි අර බෝනික්කන හඳ දෙන්නේ. බෝනික්කා නිකම් බෝනික්කෙක් විතරයි කියලා. ඒ වුණාට දැන් මේ දෙන්නම එකට කතා කරන එක වෙන්න බැරි දෙයක්. ඉතින් ඒක දැක්කට පස්සේ අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ මේ බෝනික්කනත් ඇත්තනම් පණ තියෙනවා කියලා. හරි. කොමාරි එක ළමෙන් නැගිටලා කිව්වනේ මේ මේරි කට හොල්ලනවා කියලා. ඉතින් ඒ ළමයාවත් එදායින් පස්සේ අතුරුදහන් වෙලා තියෙනවා. ඔය අතුරුදහන් වෙච්ච එකට හැමෝම සැක කරලා තියෙන්නේ මේරිව. කොමාරි කට්ටියක් එකතු වෙලා මේ මේරිව මරලා තියෙනවා ඔය ළමයාගේ සීන් එකට. කොමාරි මෙයාගේ මිනිහ එම්බාම් කරන්නත් ගෙනල්ලා තියෙන්නේ මේ හෙන්රිගේ තාත්තා ගාවට. ඉතින් හෙන්රි වගේම හෙන්රිගේ තාත්තාත් ඇවිල්ලා මේ මල් ශාලාවක් කරගෙන ගිය කෙනෙක්. ඒ කියන්නේ මිනිහ එම්බාම් කරපු එක්කනේ. කොමාරි එතකොට හෙන්රි පොඩි. ඒත් එක්ක මේ මේරිගේ අන්තිම කැමැත්ත කියලා තියෙනවා මේරි මැරුණ දවසකට එයාගේ ළමයි වෙ නැත්තම් අර බෝනික්කන්වත් එයා එක්කම වල්ලන්න කියලා. ඒත් එක්කම තව දෙයක් ලියලා තිබිලා තියෙනවා. ඒ තමයි එයාවත් බෝනික් එක කරන්න කියලා. කොමාරි මේ හෙන්රිගේ තාත්තා එයාගේ අන්තිම කැමැත්ත රණුව, ඒ කියන්නේ මේ මේරිගේ අන්තිම කැමැත්ත රණුව එයාව බෝනික් එක කරනවා. ඒත් එක්කම එක දවසක් රැක මේ හෙන්රි පොඩි හෙන්රි එනවා මේ ඒ මිනිහ එම්බාම් කරන තැන්ට. ඉතින් ආවට පස්සේ එයා දකිනවා මිනිහක්ව එම්බාම් කරලා වගේ තියෙනවා මිනි පෙට්ටියක දාලා. ඉතින් මෙයා කරන වැඩේ එතනේ මිනිහ තියලා තියෙන ස්ටෑන්ඩ් එක නැගලා මේ මිනිහ මොන වගේ එකක්ද කියලා මෙයා බලන්න උත්සාහ කරන. එතනදී මේ ස්ටෑන්ඩ් එක බැලන්ස් නැතුව ගිහිල්ලා මේ මිනිහයි එයාවයි දෙන්නම බිම වැටෙනවා. ඒත් එක්කම මෙයා දකිනවා ඒ මිනිය. ඒක නිකන් බෝනික් එක වගේ. මෙයා හොඳටම බය වෙලා මෙයා එතන කාමරේ පැත්තකට දුවනවා. ඒත් එක්කම මෙයා ඊට පස්සේ දකිනවා ඒ මේරි ෂෝ නැගිටලා මෙයාගේ ඉස්සරහට වෙලා hina වෙලා වගේ බලාගෙන ඉන්නවා. ඉතින් මෙයා ගොඩක්ම බය වෙලා මෙයා ඇස් දෙකත් වහගෙන කටත් වහගෙන මෙයා කෙඳිරි ගන්නවා. ඉතින් ඒ ශබ්දේ මෙයාගේ තාත්තා ඇහිලා කොහොම හරි එයාත් දෙනවා. ආවට පස්සේ එයා දකිනවා අර මිනිය වැටිලා තියෙනවා. ඒ කියන්නේ අර හිටන් ඉන්නව නෙමෙයි එතකොට තියෙන්නේ. ඒ මිනිය අර බිමට වැටිලා දින. ඊට පස්සේ එයා හෙන්රිගෙන් අහන හෙන්රියට අවුලක් නැහැ නේද කියලා. ඊට පස්සේ කොහොම හරි හෙන්රිවත් කාමරේට අරනවා පෙන්නනවා. ඉතින් ওই සීන් එක ඔක්කොම ජෙමීට මෙයා කියනවා. ඒත් එක්කම මේ මේරි ෂෝ එයාගේ මරණයට සම්බන්ධ හැම පවුලක් ගානෙම මරමර යනවා. තාමටත් මරනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඒ මරණ හැමෝමම එකම විදියකට තමයි මරලා තියෙන්නේ. ඒ කියන්නේ ඒ හැමෝන්ගෙම කටවල් ඉරලා දිවවල් ගලවල තමයි මරලා තියෙන්නේ. හරියට ජෙමීගේ නෝනව මැරුවා වගේ. ඉතින් ඒ අතරින් ගත්තම ඒ විදියට මැරුණු අන්තිම එක්කෙන තමයි ජෙමීගේ නෝන වෙච්ච ලීසා. ඉතින් ඔයගොල්ලන් දැන් බලයි මේ ලීසා වෙයි මේරි මැරුවේ කියලා. ඒකත් ඔයගොල්ලන්ට ඉස්සරහට දැනගන්න පුළුවන් වෙයි. ඒත් එක්කම මේ මේරි ෂෝ ජීවත් වෙලා තියෙන්නේ අර ෂෝ එක පෙන්නපු රංගහලේම තමයි. ඉතින් මේ දැන් ජෙමීට ඕන වෙනවා එතනට ගිහිල්ලා තවත් මොන හරි තොරතුරු තියෙනවා නම් හොයාගන්න ඒවා. ඉතින් කොහොමහරි මේ හෙන්රි නම් කියන්නේ හෙට යන්න නම් එපා ඔයා කොහොමඩවත් කියලා. ඒත් මෙයා අහන්නේ නැහැ මෙයා යනවා. කොහොමහරි මෙයා බෝනික්කව හෙන්රි ගාවින් තියලා තමයි යන්නේ. කොහොමහරි මෙයා ඒක හොයාගෙන යනවත් එක්කම අපිට පෙන්නනවා අර පොලිස් කාර්ය ඇවිල්ලා මේරි ෂෝගේ සොහොන් කොත ගාවට ගිහිල්ලා එයාගේ අර ඉන්න අනිත් ළමයි, ඒ කියන්නේ අර අනිත් බෝනික්කන්ගේ සොහොන් කොතුත් හාරලා බලන්න හදනවා මේ පොලිස් කාර්ය. ඒත් එක්කම අපිට ආයි පාරක් පෙන්නනවා ජෙමීව. ඉතින් ජෙමී කොහොමහරි මේ මේරි ෂෝ ෂෝස් පැවැත්වුවේ තැන. ඒක නර රඟහල හොයාගෙන තියෙන. ඉතින් එතනට යන්න හරි අමාරුයි. මොකද එතන අබලන් වෙලා පාලං කැඩිලා තියෙන්නේ. ඒත් කොහොමහරි මේ ජෙමී එතනට යනවා බෝට්ටුවක් වගේ අරගෙන. කොහොමහරි මෙයා මේරි ෂෝගේ කාමරේකුත් හොයා ගන්නවා. එතනට ගියාට පස්සේ එතන කණ්ණාඩියක් තියෙන. එතනින් අපිට විතරයි පෙන්වන්නේ. එතන නිකන් මේරි ෂෝගේ ආත්මය වගේ යනවා අපිට පෙන්වනවා. ඒත් එක්කම මෙයාට එතන සූට් කේස් එකක් තියෙනවා. මෙයා දකින්නවා මෙයායි සූට් කේස් එකෙන් එක පොතක් ගන්නවා. ලොකු පොතක්. අන්නේ පොතේ තියෙන ඔක්කොම එක එක බෝනික්කන්ගේ විස්තර. ඒත් එක්කම අර මේ නැති වෙච්ච ළමයාගේ විස්තරත් තියෙනවා. ඒ කියන්නේ අර මං කිව්ව අර ඇඟිල්ල දික් කරලා එයාට කිව්වා මේවා කට හොල්ලනවා කියලා. අන්නේ මේ ළමයාගේ විස්තරත් තියෙනවා. ඒත් එක්කම එයාගේ නම තියෙන්නේ මයිකල් අෂේන් කියලා. ඒකෙන් මෙයා තේරුම් ගන්නවා මේ නැති වෙච්ච ළමයාත් මෙයාගේ නෑදෑ කෙනෙක් කියලා. හරි. ඒත් එක්කම මෙයා දකින්න මේ කණ්ණාඩියෙන් තව සුදු වෙනදගත මේ ගෑනුවෙක් කෙනෙක් වගේ ඉන්නවා. ඉතින් මෙයා ඒක දැකලා බය වෙලා මෙයා හැරලා බලනකොට එහෙම ගෑනුවෙක් කෙනෙක් නැහැ. ඊට පස්සේ කොහොම හරි මෙයා ඉක්මනට එතනින් එළියට එනවා. ඒත් එක්කම අපිට
අපිට පෙන්වනවා හෙන්රිව. ඉතින් හෙන්රි ගෙදරට වෙලා ඉද්දි එයාට ඇහෙනවා එයාගේ වයිෆ් කවුරු එක්ක හරි කතා කර කර ඉන්න. ඉතින් බලද්දි එයා අර බොනික් එක්ක කතා කර කර ඉන්න. ඉතින් හෙන්රිට ගොඩක් තරහ යනවත් එක්කම හෙන්රිට ටිකක් බයත් හිතෙනවා. ඊට පස්සේ හෙන්රි ගන්න වැඩේ බොනික්ව වරගෙන මෙහෙන්න ඔයාව මං ඕන තැනින් තියන්නම් කියලා හෙන්රිගේ අර මිනි එම්බාම් කරන තැනින් තියනවා. තියලා එයා මොකක් හරි වැඩක් පටන් ගන්න හදද්දිම එයාට ඇහෙනවා අර එයාගේ නෝන එකපාරක් හැංගුණානේ අර ඒ කාමරේම තියෙන නිකන් රහස් කාමරයක. අන්නේ හරින් මේ සද්දයක් වගේ ඇහෙනවා මෙයාට. ඉතින් මෙයා හිතන්නේ මෙයාගේ නෝන කියලා. ඉතින් මෙයා කියනවා අනේ මට සමා වෙන්න ඔයාට බෑන් එකට කියලා. මෙයා ටෝච් එකකුත් අරන් එතනට යනවා. ඒත් එක්කම පෙන්නනවා අර බොනික්ක මේ හෙන්රිගේ පැත්තට ඇහැ යොමු කරනවා. ඒත් එක්කම කොහමද මෙයා දොර අරගෙන ඇතුළට ගියාට පස්සේ මෙයා ටෝච් එක ගහලා බලනවා. එතන මෙයාගේ නෝන පේන්නේ ඉන්නේ නැහැ. ඒත් එක්කම එතන දොර වැහෙනවා. වැහිලා මෙයා දැන් දොර අරින්න ට්‍රයි කරනවා. මෙයා කතා කරන එයාගේ නෝනට ඒත් නෑ. ඒත් එක්කම දැන් මෙයාත් පොඩ්ඩක් බය වෙලා ඉන්නේ. ඒත් එක්කම එතනට එනවා මේරි ෂෝගේ ආත්මේ. ඒ කියන්නේ මේරි ෂෝ ඇවිල්ලා මෙයාව තර විදියට කට පළලා මෙයාගේ දිව ගලවලා දානවා. ඊට පස්සේ අපිට ආයි බාරක් පෙන්නනවා ජෙමීව. ජෙමී ගොඩක් කලබලෙන් වගේම තරහෙන් ඒගොල්ලන්ගේ තාත්තා ගෙදරට එනවා. එනකොටත් ඒගොල්ලන්ගේ තාත්තට එයාගේ දැන් වයිෆ් වෙච්ච එලා සුප්පෝපෝ තමයි ඉන්නේ. ඉතින් එතකොටම මේ ජෙමී ඇවිල්ලා අහනවා මයිකල් ලෂේනුයි මේරි ෂෝයි අතර තිබ්බ සම්බන්ධය මොකද්ද කියලා. ඒත් එක්කම මේගොල්ලන්ගේ තාත්තා කියනවා මයිකල් ලෂේන් කියන්නේ ඔයාගේ මාමා කියලා. ඒත් එක්කම එයා කියනවා යාව එකපාර නැති වුණායි නැති වුණු එකට හැමෝම සැක කරේ මේරි ෂෝව කියලා. ඉතින් ඒ හේතුව නිසා මේ ජෙමීගේ තාත්තයි ඒත් එක්ක මේගොල්ලන්ගේ තව අඳුරන කට්ටියකුයි එකතු වෙලා මේ මේරි ෂෝව මරලා දාලා තියෙනවා. එයාගේ දිව ගලවලා තියෙනවා. කොහොම හරි ඉතින් ওই හේතුව නිසා මේරි ෂෝ මැරුණටත් පස්සේ එයාගේ ආත්මය ඇවිල්ලා හැමෝමම මරලා දිනවා එයාගේ මරණයට සම්බන්ධ. ඒ කියන්නේ මරපු අයගේ බිරිඳවල්ව ඒත් එක්ක මේගොල්ලන්ගේ ළමයිව ළමයින්ගේත් ළමයිව ඒ වගේ මේක පේලියට මරලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මේ ජෙමීවත් පොඩි කාලේ ඉඳලම වගේ මේගොල්ලන්ගෙන් එකලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ජෙමීලගේ තාත්තා පොඩි කාලේ ඉඳන් මේ ජෙමීව ටිකක් දුර තැනකින් තමයි තියලා තියෙන්නේ. මේගොල්ලන් ළඟට අරගෙන නැහැ වැඩිය. අන්න ඒ හේතුත් නිසා තමයි මේ එයාගේ තාත්තත් එක්ක මේ ජෙමී ටිකක් තරහෙන් ඉන්නේ. ඉතින් ඔය විස්තර ඔක්කොම ටික එයාගේ තාත්තයාට කියනවා. ඒත් එක්කම තව දෙයක් කියනවා. එයා කියනවා ලීසාව මැරුණු වෙලාවෙ එයා තේරුම් ගත්තලු මේකෙන් අපිටවත් බේරෙන්න හම්බ වෙන්නේ නැහැ කියලා. මොකද ලීසා ඇවිල්ලා ප්‍රෙග්නන්ට් වෙලා හිටියේ. ලීසාගේ එතකොට බඩේ ඉන්නේ මේ ජෙමීගේ ළමෙක්. ඉතින් ඒක නිසා තමයි ලීසාවත් මැරුවේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ජෙමීවයි යාගේ තාත්තවයිත් මරනවා කියලා මේගොල්ලන් දැන් තේරුම් අරන් ඉන්නේ. ඒ ජෙමී කියන්නේ මේක මොන විදියට වුණත් මේක යා කොහොම හරි නවත්තනවා කියලා. ඉතින් එහෙම කියලා ඉවරලා ජෙමී මේ ගෙදරින් එළියට යනවා. එළියට යනකොටම යාට අර පොලිස් කාර්යව හම්බ වෙනවා. ඒත් එක්ක මේ පොලිස් කාර්ය ජෙමීට කියනවා ඉතුරු බොනික්ව 100 දෙනත් අතුරුදහන් වෙලා කියලා. ඒ කියන්නේ අර මේරි ෂෝගේ බොනික්ව 101 දෙනෙක් ඉඳලා තියෙනවා කොහොම හරි. ඉතින් එතනින් එක්කෙනෙක් කොහොම හරි එළියට ආරන් තිබේ තමයි බිලි. ඊට පස්සේ තව 100 දෙනෙක් ඉන්න ඕනේ. ඉතින් ඒ 100 දෙනත් අර වල් හැරුවට පස්සේ මෙයාට හොයාගන්න බැරි වෙලා. ඒ කියන්නේ ඒගොල්ලන්වත් කවුරු හරි අරගෙන තියෙනවා. ඉතින් ඒකට සැක කරන්නේ මේ පොලිස් කාර්යය ජෙමීව. ඒත් එක්කම ජෙමීව දැන් මෙයා පොලිසියට අරන් යන්න තමයි හදන්නේ මාංචු දාලා. එතකොටම ජෙමීගේ තාත්තගේ දැන් ඉන්න වයිෆ් ඇවිල්ලා ජෙමීට කෝල් එකක් කියලා ෆෝන් එක දෙනවා. ඉතින් ජෙමීගෙන පොඩ්ඩක් ඉන්න මම මේ කෝල් එක ආන්සර් කරලා එන්නම් කියලා. ඊට පස්සේ ආ ආන්සර් කරන කෝල් එකෙන් කතා කරද්දී එයාට ඇහෙනවා මේ කතා කරන්නේ හෙන්රි. ඇත්තටම හෙන්රිව මැරුවා. ඉතින් මේ කතා කරන්නේ ඇත්තටම හෙන්රි නෙමෙයි වෙන කවුරු හරි. ඉතින් ඒකත් කැඩි කැඩි වගේ තමයි මේ ජෙමීට ඇහෙන්නේ. ඉතින් ජෙමී අහන් ඉද්දි එයා කියනවා මම හෙන්රි කතා කරන්නේ මම දන්නවා ලීස්ව මැරුවේ ඔයා නෙමෙයි මට ඒක ඔප්පු කරන්න සාක්ෂි තියෙනවා. ඔයා දැම්ම එන්න මේරි ෂෝගේ අර ෂෝස් පවත්වපු තැනට මට පුළුවන් ඔයාව නිර්දෝෂී කියලා ඔප්පු කරන්න. ඉතින් මාත් එතනට එන ඔයාත් මේ දැම්ම එතනට එන්න කියලා මෙයාට කියනවා. ඒත් එක්කම මේ ජෙමී කියනවා මේ සිද්ධිය පොලිස් කාර්යාලයට. ඉතින් පොලිස් කාර්යය කියනවා හරි එහෙනම් අපි දෙන්නම එකටම යමු කියලා. ඒ ජෙමී එකට කැමති වෙන්නේ නැහැ. මොකද පොලිස් කාර්යයක් ගත් බැන මාංචු දාගෙන තමයි යන්න වෙන්නේ. ඉතින් මෙයා කරන වැඩි පොලිස් කාර්යාවත් අල්ලු කරලා මෙයාගේ කාර් එකේ නැගලා යනවා. ඉතින් නැගලා යනකොට පොලිස් කාර්යය කියනවා ඔහොම නවතින මාත් එනවා කියලා පොලිස් කාර්යය එයාගේ කාර් එක පිටිපස්සෙන් යනවා. ඉතින් ජෙමී කොහොම හරි ආයි පාර මේරි ෂෝගේ ෂෝස් පවත්වපු තැනට යනවා. ඒ කියන්නේ රංගහලට යනවා. ගියාට පස්සේ එයා එතන බෝට්ටුවකුත් අරගෙන යනවා ලාම්පුවකුත් තියාගෙන. හරිම කළුවරයි රෑක තමයි මේගොල්ලන් යන්නේ. කොහොම හරි ඔහොම ගියාට පස්සේ මෙයා කතා කරනවා හෙන්රිවා කොහෙද කියලා. ඉතින් එතකොට යාට ඇහෙනවා ආ මම මේ උඩ ඉන්නවා උඩට එන්න කියනවා හඬක්. ඊට පස්සේ මෙයා උඩට යනවා. ඒත් එක්කම අර පොලිස් කාර්යයත් එතනට එනවා. ඉතින් එයා එයාගේ ගන් එකයි ටෝච් එකයි අරගෙන එයා මොකද වන්ද පෙට්ටියක් වගේ එකක් හදාගෙන එයාත් ඒ වතුරෙන් ඇවිල්ලා එයාත් රංගහල්ලට එනවා. ඒත් එක්කම ජෙමීව පෙන්වනවා අපිට ආයි පාරක්. ඉතින් ජෙමී ආයි පාරක් යන්නේ අර කාමරේටම තමයි. ඉතින් එතනට ගිහිල්ලා එයා චෙක් කර කර බලද්දි වටේ කවුරු හරි ඉන්නවද කියලා එයා හෙන්රිට කතා කරනවා. ඒත් එක්කම හෙන්රි කියනවා මෙහෙට එන්න ඔහොම කියලා. ඒත් මෙයා බලනවා පේන්න කවුරුත් නැහැ. ඒත් එක්කම එතනට පොලිස් කාර්යයත් එනවා. ඊට පස්සේ පොලිස් කාර්යය කියනවා මෙතන කවුරුවත්ම නැහැ. අපි දෙන්න විතරයි ඉන්නේ. එනව දැන්වත් මාත් එක්ක පොලිස්
පොලිසියට යන්න කියලා. ඒත් එක්කම මේ දෙන්නටම ඇහෙනවා ආයි පාර කවුරු හරි කතා කරන සද්දයක්. ඉතින් ඒක පොලිස් කාර්යාලයටත් ඇහෙනවා. ඊට පස්සේ පොලිස් කාර්යාලයටත් හිතෙනවා මෙයා එක්ක යන්න ඕනි කියලා. ඊට පස්සේ මේ දෙන්න කෝච් එක ගහගෙන යනවා. ඒත් එක්කම කොහොම හරි පොලිසිය එක්කන කියනවා මම ඉස්සර වෙන්නම් තුවක්කුවක් තරම් ඔය පිටිපස්සෙන් ටෝච් කරන් එන්න කියලා. කොහොම හරි මේගොල්ලන් තව කාමරයක් හොයාගන්නවා. එතනට ගියාට පස්සේ තව තව කැඩිච්ච බෝනික්කෝ වගේ එක එක දේවල් තියෙනවා. ඊට පස්සේ මේ පොලිස් කාර්යාලයට එක බෝනික් එක පෑගෙනවා. ඊට පස්සේ යා කරන වැඩේ බෝනික්ක වරන් මේ වගේ එකෙක් මම කල්නොත් දැක්ක කියලා මේ බෝනික්කව පිටිපස්සට වීසි කරනවා. වීසි කරාට පස්සේ බෝනික්කව ගිහිල්ලා එතන දෙන කර්ටන් එකක වැදිලා ඒ කර්ටන් එක ගැලවෙනවා. ගැලවෙනවත් එක්කම මේගොල්ලන් ඒ පැත්ත බලනවා. එතකොට තමයි මේගොල්ලන් දකින්නේ එතන අර බෝනික්කෝ සිය දෙනාම ඉන්නවා. ඉතින් සිය දෙනාම ඉන්නවා බෝනික්කෝ අර මේ සොහොනෙන් කවුරු හරි එළියට අරන් මෙතනට ගෙනල්ලා තියෙනවා. ඒත් එක්කම එක බෝනික්කෙක් එතන නැහැ. ඒ තමයි බිලි. කොමරි මේගොල්ලන් දැන් ඒක බලද්දි මේගොල්ලන් දකින්න තව රෙද්දක් දාලා මොකද්ද වන්ද දෙයක් තියෙනවා. ඊට පස්සේ මේ දෙන්නම එකතු වෙලා මේ රෙද්ද ගලවන ගැලුවට පස්සේ එතන මිනිහෙක් වගේ තමයි ඉන්නේ. ඒකත් බෝනික් එකක් වගේ. ඊට පස්සේ මේ ජෙමි කියනවා මේ මිනිස්සෙක් තමයි ඉන්නේ කියලා. ඊට පස්සේ ජෙමි පොඩ්ඩක් විපරම් කරලා බලද්දි තමයි ජෙමි තේරුම් ගන්න මේ ඉන්න අර නැති වෙච්ච කොල්ලා කියලා. ඒ කියන්නේ යාගේ මාමා කියලා. කොමරි ටිකකින් අර ඉන්න බෝනික් ඔක්කොම ටික ඇස් එක පැත්තකට හරවලා මූණවලුත් එක පැත්තකට හරවගෙන හරවගෙන යනවා. ඊට පස්සේ හරවගෙන හරවගෙන ගියාට පස්සේ එතන අයිනක පෙන්නනවා අපිට පොටුවක් මෙහෙම පැද්දි පැද්දි දෙනවා නිකන් ජෝකර් කෙනෙක් වගේ ඉන්න මේ පොටුවේ. ඉතින් මේ දෙන්න ළඟට යනව එතනට. ඊට පස්සේ ජෙමි අහන මේ මේරි ෂෝද කියලා. ඊට පස්සේ ඒ බෝනික් එකපාරට නතර වෙනවා. ඒත් එක්කම ආයිපාරක් අහන ඔයා මේරි ෂෝද කියලා. ඒත් එක්ක මේක පැද්දෙනවා. ඒත් එක්ක මේ බෝනික ගෙන හරිම දක්ෂයි කියලා. ඊට පස්සේ ජෙමි අහන වට මොනාද ඕනේ කියලා. ඊට පස්සේ එයා කියනවා මාව නිශ්ශබ්ද කරපු අයව නිශ්ශබ්ද කරන්න කියලා. ඒත් එක්ක මේ ජෙමි අහන ඇයි ඔයා ඩීසව මගෙන් උදුරගත්තේ කියලා. ඊට පස්සේ එයා කියනවා ඔයා මගේ ළඟට එන්න මම එතකොට ඒක ඔයාට කොඳුරන්නම් කියලා. ඊට පස්සේ මෙයා එයාගේ ළඟට යන්න හදනවා අර පොලිස් කාර්යයගෙන එයාගේ ළඟට යන්න එපා කියලා. ඒ වුණාට මෙයා අහන්නේ ජෙමි එයාගේ ළඟට ගිහිල්ලා අහන්න තමයි මේක හදන්නේ. ඒත් එක්කම පොලිස් කාර්ය තුවක්කුව දික් කරන් ඉන්න කොයි එකටත් කියලා. ඊට පස්සේ එයා කනට කොඳුරලා කියනවා අන්තිම වශයෙන් ඔයා නිමි අන්තිම වශයෙන් හිටුවේ එයාගේ බඩේ ඇතුලේ කියලා. ඉතින් එහෙම කියනවත් එක්ක මේ බෝනික්කගේ කටින් දිවක් වගේ ඇවිල්ලා මේ ජෙමීටත් කරදර කරන්න හදනවා. ජෙමි කොමරි එතනින් පැන ගන්නවා. ඒත් එක්කම පොලිස් කාර්ය ඇවිල්ලා අර බෝනික්කට වෙඩි තියලා එක කුඩු කරලා දානවා. ඒත් එක්කම අනිත් බෝනික්කොන්ට නිකන් පණ එනවා වගේ සීන් එකක් තමයි තියෙන්නේ. ඒත් එක්ක මේ ජෙමි කියනවා මේ බෝනික්කෝ හරහා තමයි මේ මේරි ෂෝට එන්න පුළුවන් වෙන දෙයකින් එන්න බෑ. ඒක නිසා මේ බෝනික්කෝ ඔක්කොම අපි විනාශ කරලා දාමු කියනවා. ඒත් එක්කම මේ පොලිස් කාර්ය මේ ඉන්න බෝනික්කෝ ඔක්කොන්ට වගේ වෙඩි තියන් තියන යනවා. ඒත් එක්කම මේ ජෙමිගේ අතේ තියෙන තව ලාම්පුවක් මෙයා ඒ ලාම්පු අරන් ඒ බෝනික්කෝ ඔක්කොම ටික ගිනි තියලා දානවා. ඊට පස්සේ මේ දෙන්න මෙතනින් පැනගෙන එනවා. එනකොට එක එක දේවල් වලින් මේගොල්ලන්ව මේ මරන්න හදනවා. ඒත් එක්කම කොහොම හරි එක තැනකදී මේ පොලිස් කාර්යව අහු වෙනවා එයාගේ ආත්මයට. ඊට පස්සේ පොලිස් කාර්යවත් මරලා දානවා. ඒත් එක්කම ජෙමි විතරයි වෙන්නේ. ඒ කියන්නේ ජෙමිව පාලමකින් බිමට වැටලා එතන තියෙන ගඟට වැටෙනවා. ඊට පස්සේ ජෙමි කොමරි එතනින් පීනගෙන ඇවිල්ලා එතනින් පැන ගන්නවා. ඒත් එක්කම ජෙමි දැන් දන්නවා තව එක බෝනික් එකක් ඉන්නේ. ඒ කියන්නේ බිලි එයාවත් විනාශ කරන්න ඕනේ නැත්නම් මේක නවතින්නේ නැහැ කියලා. ඊට පස්සේ මෙයා යනවා එහෙම හෙන්රි වෝකලයි ගෙදරට. ඉතින් එතනට ගියාට පස්සේ තමයි මෙයා දැනගන්නේ හෙන්රිවත් මරලා කියලා. ඒත් එක්කම එයාගේ වයිෆ් ගෙන් අහනවා කොහේ එතකොට මේ බෝනික්ක කියලා. ඊට පස්සේ එයා කියනවා අෂේන් මහත්තයා ගෙනිච්ච කියලා. ඉතින් අෂේන් මහත්තයා කියන්නේ ජෙමි අෂේන්ගේ තාත්තා. ඉතින් ජෙමි කියනවා ඉතින් එයා කොහොමද ගෙනියන්නේ යා රෝදපුටුෙන් එන්නේ යා කොහොමද මෙහාට එන්නේ කියලා. ඒත් ඉතින් ඒ ගෑනු එක්කන කියන්නේ අෂේන් මහත්තයා තමයි ගෙනිච්ච කියලා. ඊට පස්සේ මේ ජෙමි යනවා ඒගොල්ලන්ගේ තාත්තා ගෙදරට. ඉතින් ගෙදරට යනකොට ගෙදර ඔක්කොම ලයිට් ගිහිල්ලා වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙයා ගෙදරට යනකොට ආයි පාරක් අපිට පෙන්නනවා අර ඔල්ලෝසු වල කටු වල සද්ද එහෙම නැතුව යනවා. ඒ කියන්නේ මොකක්ම හරි අවුලක් තියෙනවා. ඊට පස්සේ මෙයා එයාගේ තාත්තා කාමරයට ගියාට පස්සේ එයා දකින්න එක පුටුවකට නිකන් රෙද්දක් වගේ දාලා තියෙනවා. ඒ රෙද්ද ගැලවුවට පස්සේ එයා දකින්නවා එතන ඉන්නවා බිලි. ඊටසියා බිලීව ගන්නවත් එක්කම එයා දකිනවා පැත්තකින් එනවා මේරි ෂෝගේ ආත්මය මෙයාගේ පැත්තට. ඉතින් මෙයා ඉක්මනටම කරන්නේ බිලීවත් අරගෙන එතන තියෙන උදුනකට දාලා පුච්චනවා. ඒත් එක්කම අර මේරි ෂෝව විනාශ වෙලා යනවා වගේ තමයි පේන්නේ. මොකද එයාට බෝනික් එකගේ හරහා විතරයි එන්න පුළුවන්. බෝනික් එක ඉන්න මොනියා වැඩ දාන්න නම් දැන් බෝනික් ඔක්කොම ඉවරයි. එයාත් දැන් ඉවරයි කියලා තමයි පෙන්වන්නේ. ඒත් එක්කම එදා අකුණු ගන්න දවසක් ඒ කකුණක එළියකින් මේ ජෙමි දකිනවා එයාගේ ඉන්න කාමරේම තමයි එයාගේ තාත්තත් ඉන්නේ කියලා. ඒත් උනාට එයාගේ සද්දයක් බද්දයක් නැහැ. ඊට පස්සේ මෙයා එයා ළඟට ගිහිල්ලා කතා කරද්දි එයා එකපාරට බිමට වැටෙනවා වගේ පෙන්නනවා. ඒත් එක්කම එයා දකිනවා එයා මැරිලා. ඒ කියන්නේ එයාගේ ඔළුවේ ඉඳන් පිටට වෙනකම්ම පළල එතන නිකන් පොල්ලක් වගේ දාලා තියෙන එළි. එතකොට තමයි යාට මතක් වෙන්නේ අර එයා එක්ක හිටපු වයිෆ් තමයි ඔක්කොම කරලා තියෙන්නේ. ඒ කියන්නේ එයා හැමතිස්සෙම එයාගේ තාත්තා ළඟින්ම හිටියා. එයා තමයි මේ පොල්ල පාවිච්චි කරලා එයාගේ තාත්තාව පාලනය කරලා තියෙන්නේ. ඒත් එක්කම එයා තමයි එයාගේ තාත්තට හඬ දීලා තියෙන්නේ. ඒත් එක්කම යාට මතක් වෙනවා අර මේ මේරි ෂෝගේ කාමරයට ගිය වෙලාවේ යාට හම්බුණා එක පොතක්. අන්නේ පොතේ තිබ්බා පර්ෆෙක්ට් ඩෝල් කියන. අන්නේ මම ඇඳලා ඒක හදන විදිය ආකෘතියක් එක්ක තිබ්බා. ඊට පස්සේ යාට මතක් වෙනවා මේ පර්ෆෙක්ට් ඩෝල් කියන එක එහා පැත්තේ මේ ජෙමීගේ තාත්තා වෙච්ච එලාගේ
චිත්‍රිකුත් ඇඳලා තිබිලා තියෙනවා. ඉතින් මේක එයා හරියටම දැක්කේ නැහැ. ඒත් එක්කම යාට ඒක මතක් වෙනවත් එක්කම මේ ජෙමීට හිතෙනවා යාගේ පිටිපස්සේ කවුරු හරි ඉන්නවා කියලා. ඒත් එක්කම එයා හැරලා බලද්දී එතන ඉන්නේ එලා. ඒත් එක්කම එලා අහනවා කවුද දැන් පඹය කියලා. ඒත් එක්කම අපිට පෙන්නනවා එලා එක්කම එයා ගෑංග ඇතුළෙම මේරි ෂෝත් ඉන්නවා කියලා. ඒත් එක්කම ජෙමීවත් මරලා දානවා තමයි අපිට පෙන්නන්නේ. ඉතින් මේ ඔක්කොම පිටිපස්සේ ඇත්තම කිව්වොත් මේ එලත් ඉඳලා තියෙනවා. ඉතින් එලා කියන්නේ බොනික් එක. ඇත්තම කිව්වොත් මේ ජෙමීලයි ගෙදරට අර පෙට්ටිය. ඒ කියන්නේ අර බොනික්ව ගෙනල්ලා දාලා තියෙන්නේත් එලා කියලා තමයි මේක කියන විදිහට පෙන්නන්නේ. ඉතින් මේ එලා කියන්නේ මේරි ෂෝ විසින් හදපු බොනික් එක තමයි. ඒ කියන්නේ මේරි ෂෝ හදපු බොනික්කන් අතරින් ගිටපු හොඳම බොනික්ක තමයි මේ එලා කියන්නේ. මොකද එයා නිකන් මිනිස්සෙක් වගේ තමයි. ඉතින් ওই විදිහට තමයි මේ අෂෙන් කියන પરම්පරාවත් මේ මේරි ෂෝ විසින් විනාශ කරලා දැම්මේ. ඉතින් ওই විදිහට තමයි මේ ෆිල්ම් එක ඉවර වෙන්නේ. ඉතින් ෆිල්ම් එක හොඳයි කියලා හිතනවා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න තමතක් කරන්න එපා. ඒත් එක්කම මේ වගේ තවත් සුපිරිම වීඩියෝකින් හම්බ වෙමු. එහෙනම් හැමෝන්ටම සුබ දවසක්.